යෝ යෝ බෝයිස් මොකද වෙන්නේ? ඔන්න අදත් සුපිරිම වීඩියෝ එකක් ජෙට් වල අරන් ආලා තියෙනවා. අද බං සුපිරි ඉවෙන්ට් වීඩියෝ එක තමයි අරන් ආලා තියෙන්නේ. කමින් ඉමෝට් සෙට් එකක් එන්න තියෙනවා අපේ වීඩියෝ ඇතුලෙන් කියලා බලමු. දැන් මගේ YouTube channel එක subscribe කරලා සෙට් වෙන්න. ඔන්න අපිට සුපිරිම සුපිරි ලකි වීල් ඉවෙන්ට් එකකට සුපිරිම සුපිරි ඉමෝට් එකක් එන්න තියෙනවා. මේ ඉමෝට් එක අපිට ජූලි 22 එනවා. අනිවාර්යෙන් ජූලි 22 මේ ඉමෝට් එක එනවා. මේ ගණ ජෙම් 699ක් 1699ක් තියාගන්න බොයිස්. අඩුවට වැටුණොත් ජෙම් 9 වුණත් වැදෙන්න පුළුවන්. දැන්ම ජෙම් රෙඩි කරගන්න. එහෙනම් බොයිස් අපේ අනිත් ඉවෙන්ට් එක මොකද්ද කියලා බලමු. ඔන්න බොයිස් අපිට අලුතෙන් රින්ග් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. මේ ෆුට්බෝල් ඉවෙන්ට් එක එන්න තියෙන්නේ. පරණ බන්ඩල් දෙකක් එක්ක අලුත් බන්ඩල් එකක් රිටර්න් වෙනවා. සාමාන්‍යයෙන් මේක ගන්න ටෝකන් 250න් වගේ මේක එක්ස්චේන්ජ් කරන්න ඒවි. ලක් එකට තිබ්බොත් මෙතනින් ටෝකන් 25ට වුණත් වැදෙන්න පුළුවන්. මේක ගන්නව නම් ඔයාලා ජෙම් රෙඩි කරගෙන දැන්ම සෙට් වෙලා ඉන්න. මේකත් ළඟදීම එන ඉවෙන්ට් එකක්. මේ බන්ඩල් එකේ විශේෂත්වය බොයිස් මේක අපිට කලින් තිබ්බ ස්ටෝර් එකේ අප්ඩේට් කරන්නේ. මේ ඉවෙන්ට් එක මේකෙ එන්නේ කෙලින්ම වෙන වෙනම අප්ඩේට් කරන තු වෙන වෙනම බන්ඩල් ගන්න. ඒක අපි කරන එකෙන් වාසියක් කරලා තියෙනවා. ඉතින් ඔයාලත් මේ බන්ඩල් එක ගන්න නම් දැන්ම රෙඩි වෙලා ඉන්න බොයිස්. තව බොයිස් අපිට ෆ්‍රී දේවල් ටිකක් දෙන්න තියෙනවා. මේ බැනර් එක දෙන්න තියෙනවා ෆ්‍රී බොයිස්. තව බැනර් එකක් ෆ්‍රී දෙනවා බොයිස්. බොයිස් අපිට පැරෂූට් එකක් ඩබල් වෙක්ටර් එකක් පර්මනන්ට් හම්බ වෙනවා බොයිස්. මේක ගන්න සුපිරි ඉවෙන්ට් එකක් පැරෂූට් එකක් අපිට හම්බ වෙනවා බොයිස්. තව සුපිරි ඇබිලිටි එකක් තියෙන ඩබල් වෙක්ටර් එකකුත් අපිට මේ ඉවෙන්ට් එකෙන් ගන්න පුළුවන්, ෆ්‍රී ගන්න පුළුවන් බොයිස්. ඒකත් සුපිරි ඇබිලිටි එකක් තියෙන ඩබල් වෙක්ටර් එකක්. ඒකත් ඔයාලා ගන්න අනිවාර්යෙන් ගන්න කියලා මං කියනවා. ඔන්න බොයිස් ඔයාලා කවුරුත් ආස සුපිරිම සුපිරි එනකම් මාක බලන් හිටපු ඉවෙන්ට් එකක් එනවා බොයිස්. මේ මාසේ හරි ලබන මාසේ හරි ඇතුළත ඔන්න සොම්බි සමුරායි බන්ඩල් එක තමයි අපේ රිටර්න් වෙන්නේ බොයිස්. මේකත් සුපිරි බන්ඩල් එකක්, පරණ ඉන්කුබේටර් කාපු සුපිරි බන්ඩල් එකක් බොයිස්. මේකත් ඔයා ගන්නවා නම් දැම්ම ජෙම් රෙඩි තියාගන්න, ඉක්මනට එනවා ඔය බන්ඩල් එකත්. කෑලි 250 විතර මේ බන්ඩල් එක එක්ස්චේන්ජ් කරගත හැකි ඔය සුපිරි බන්ඩල් එක පරණ ඉතින් බ්ලඩ් මූන් බන්ඩල් සෙට් එකත් ඔකට එනවා බොයිස්. එහෙනම් වාසියක් අල්ලගත හැකි. ගරෙන එකට පිස්සුද කොහෙද දැන් පරණ පරණ ඉවෙන්ට් ඔක්කොම රිටර්න් කරගෙන යන්නේ. ඒක මේ බන්ඩල් එකත් ගන්න නම් බොයිස් දැන්ම ජෙම් රෙඩි කරගෙන තියාගන්න. ඔන්න බොයිස් අපිට පරණ තවත් ඉන්කුබේටර් බන්ඩල් එකක් රිටර්න් වෙන්න තියෙනවා බොයිස්. මේ ඉන්කුබේටර් බන්ඩල් එකත් බොයිස් යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකට එන්නේ බොයිස්. මේකටත් කෑලි 200කින් 250 විතර මේ චේන්ජ් කරගත හැකි බොයිස්. මේකත් ලස්සන බන්ඩල් එකක්. අතීතයේ පරණ බන්ඩල් සුපිරි කොල්ලෝ වැඩිපුරම ගහපු සුපිරි බන්ඩල් එකක් බොයිස්. මේකෙත් ප්‍රයිස් තුනකට බන්ඩල් එනවා බොයිස්. ඔයාලට ගන්න බැරි නම් ප්‍රයිස් එකේ බන්ඩල් එක හරි ගන්න පුළුවන් බොයිස්. දැන්ම ජෙම් රෙඩි කරගෙන තියාගන්න බොයිස්. මේක ළඟදී වෙන සුපිරි ඉවෙන්ට් එකක්. ඔන්න බොයිස් කට්ටිය ආපහු ආසාවෙන් එනකම් බලන් හිටියේ. ගොඩක් අය මැසේජ් දාලා අහන පෝකර් සෙට් එකත් ආපහු රිටර්න් වෙනවා බොයිස්. මේකත් ඉන්කුබේටර් ආපු ජෙම් කන ඉවෙන්ට් එකක් බොයිස්. මේකත් යුනිවර්සල් ටෝකන් රින්ග් ඉවෙන්ට් එකට එන්නේ බොයිස්. මේකෙත් කහ පෝකර් එක සුපිරියටම වදිනවා බොයිස්. මේ බන්ඩල් එකක් ගන්න ස්කින් එකක් තියෙනවා කියන්නේ බොයිස්. ඇකවුන්ට් එක මාරම නරා බොයිස්. දැන් ඉඳන්ම ජෙම් එකතු කරගෙන තියාගන්න බොයිස්. මේ ගන්න ස්කින් ටික ගන්න එකක් දාගත්තත් පාඩු නෑ බොයිස්. දැන්ම ජෙම් රෙඩි කරගෙන තියාගන්න. ඔන්න බොයිස් ඔයාලා බොයිස් එනකම් බලාගෙන හිටපු ගොඩක් කල් ජෙම් එකතු කරන් හිටපු සුපිරිම සුපිරි අංක එකේ ප්‍රධාන ඉවෙන්ට් එක බොයිස් මං කියන්න යන්නේ. ඔන්න බොයිස් අපිට මේ මාසේ ලොල් රිටර්න් වෙන්න තියෙනවා බොයිස්. මේ මාසේ ජූලි 20 අපිට ලොල් ඉමෝට් එක එනවා ඉමෝට් රොයල් එකක් විදිහට. මේකට ජෙම් තුන්දහක් හාරදහක් තිබ්බොත් ඔයාලට ගන්න පුළුවන් බොයිස් එක ඉමෝට් එකක්. ඒක හින්දා බොයිස් දැන්ම ජෙම් රෙඩි කරගෙන මන්ත්ලි වීක්ලි මෙම්බර්ෂිප් ගහගෙන තියාගන්න බොයිස්. එහෙනම් බොයිස් මම අදට මේ ගිහින් එන්නම් බොයිස්. ආපහු තවම සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරන් ආපහු ජෙස්ට් වෙන්නම් බොයි. We'll meet again.